ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම Entex YouTube channel එකට. ඉතින් අද අපේ මාතෘකාව භාවිතයෙන් ඉවතලා බැටරිය ඔයාලගේ භාවිතයෙන් ඉවතලා බැටරි නැවත පාවිච්චියට ගන්න පුළුවන් විදිහට නිවැරදිව සර්විස් කරගන්න කොහොමද කියලා දෙන්නම්. ඉතින් අපි බැටරි කීපයක් යොදාගත්තා මේ වැඩ කටයුතු සඳහා. ඉතින් අපි ඔයාලට ඉස්සෙල්ලා මේ බැටරි ගැන පුංචි හඳුන්වා දීමක් කරන්නම්. ඔයාලා දකින්න මේ කොළ පාට බැටරිය ඇම්පියර් 35 12 volts බැටරියක් කාර් වලට යොදා ගන්න බැටරියක්. ඉතින් මේකේ ඇවිල්ලා මේ තියෙන්නේ ටර්මිනල් ප්‍රධාන ටර්මිනල් දෙක ධන හරින අක්‍ර දෙක. මේ තියෙන බැටරි මීටර එක. මේකෙන් ඇවිල්ලා මේ බැටරියේ තියෙන ඇසිඩ් වල තියෙන තත්ත්වය තමයි පෙන්වන්නේ. කොළ පාටින් නම් බැටරිය හොඳම තත්ත්වයේ තියෙනවා කියලා පෙන්වන්නේ. ඊට පස්සේ සුදු ලෙවල් එක තමයි තියෙන ගොඩක් වෙලාවට පෙන්වන්නේ බැටරි ඇසිඩ් ලෙවල් එකත් එක්ක. සහ ඒකේ තියෙන මේ කරන්ට් එක ප්‍රමාණය අඩුද නැද්ද කියන එක. ඔයාලට මෙන්න මේ වගේ ප්ලැටිනක් ආධාරයෙන් මේ වතුර දෙක අයින් කර ගැනීමෙන් බැටරි වතුර අඩු නම් බලලා මේ සෙල් වලට වෙන වෙනම දාන්න පුළුවන්. මේක ඇවිල්ලා සෙල් 6ක් තියෙන. ඒ කියන්නේ එක සෙල් එක 2.1 වෝල්ටේජ් බැගින් සීරීස් කරලා තියෙන සෙල් 6කට ඒකෙන් තමයි වෝල්ටේජ් 12 අරගෙන තියෙන්නේ. ඔයාලට මේ මුඩි මේ වගේ ප්ලැටිනම් කො 2.1 රුපියල් 2.1 අරගෙන ලේසියෙන්ම ගලව ගන්න පුළුවන්. අපි මේ ටිකක් ලොකු ප්ලැටිනම්කින් ගලවන්නේ පහසු නිසා. ඔයාලට මේ වගේ ප්ලැටිනම්ක් නැත්නම් මේ වගේ 2.1 ඔයාලට මේක ගලව ගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මේවා ඇතුලේ බැටරි ඇසිඩ් ඒ කියන්නේ සල්ෆියුරික් අම්ලය 35ක් පමණ අඩංගුයි. ඊටු 65 ජලය තමයි අඩංගු කරලා මේ බැටරි නිෂ්පාදනය කරලා තියෙන්නේ. අපි ඉතින් මේ වගේ බැටරි එකට මුලින්ම මේ වගේ බැටරි ඇසිඩ් අඩු වෙච්ච ගමන් යොදන්නේ මේ බැටරි වතුර. බැටරි ඇසිඩ් යොදන්නේ බැටරි වතුර තමයි යොදන්නේ මේ අඩු වෙන ගමනක් ගානේ. මේ තියෙන්නේ මේ ලීටරේ බෝතලෙකුත් තමයි මම පෙන්වන්නේ ඔයාලට. මේ වගේ පුංචි බෝතලයක් කපලා හදාගෙන තියෙන. එතකොට මේ පහසු නිසා මේකට බැටරි වතුර යොදන්න. බලමු ඉස්සෙල්ලා වෝල්ටේජ් එක කොහොමද කියලා. මේ බැටරි මල්ටිමීටරේ DC 20 වලට දාලා දාන්න අක්‍ර දෙකට අපි ටෙස්ට් කෝඩ් දෙක තියලා බලමු කොහොමද කියලා වෝල්ටේජ් එක පෙන්වන්නේ. සාමාන්‍ය මේ බැටරියක බැටරියක් හොඳ තත්ත්වයේ තියෙනවා නම් වෝල්ටේජ් 12.5කට ඩී පෙන්වනවා. වලට පෙන්වන මේක වෝල්ටේජ් 13ක් පෙන්වනවා. ඒ කියන්නේ බැටරිය හොඳ තත්ත්වයේ තියෙනවා. වෝල්ටේජ් 12ට අඩු නම් 11ක් 10ක් වගේ පෙන්වනවා. මේ බැටරිය මේ භාවිතයට සුදුසු නැති තත්ත්වයේ තියෙන. ඒ කියන්නේ ඒකේ සෙල් වල තියෙන යම් අඩුපාඩු නිසා තමයි එහෙම වෝල්ටේජ් අඩුවෙන් පෙන්වන්නේ. මේ වල දකින්නේ සීල් ටයිප් බැටරියක්. මේක ඇවිල්ලා 12 වෝල්ටේජ් ඇම්පියර් 7.5 බැටරියක්. මේක ඇවිල්ලා 6 වෝල්ට් බැටරියක් ඇම්පියර් 4.5 බැටරියක්. මේක ටෝච් වලට වගේ යොදන එකක්. මේක ඇවිල්ලා වෝල්ට් 4 සීල් ටයිප් බැටරියක්. මේක මිලි ඇම්පියර් 500 වගේ පුංචි ටෝච් වලට යොදන බැටරියක්. මේවත් ඔයාලට රීෆිල් කරගන්න පුළුවන්. කියන්නේ මේ තියෙන පුංචි ප්ලාස්ටික් කප් ගලවුවට පස්සේ ඔයාලට මේකේ තියෙන පුංචි රබර් දෙකක් ඒ දෙක අයින් කරලා මේ සිලින්ඩර් එකක් ආධාරයෙන් බැටරි ඇසිඩ් යොදලා මේවත් නැවත භාවිතයට ගන්න පුළුවන්. මේ අහකට දාන ඉවතලන බැටරි වලට මේ අරගත්තොත් මේ තියෙන පුංචි රබර් ඇබේ මේක අයින් කරලා ඔයාලට මේ වගේ සිලින්ඩරයක් ආධාරයෙන් බැටරි වතුර නෙමෙයි බැටරි ඇසිඩ් වලින් මේකට යොදන්න. මේ සෙන්ටිමීටරයක් වගේ බැටරි කට සයිස් එකකින් ඉඳන් පල්ලෙහාට සෙන්ටිමීටරයක් වගේ වෙනකන් මේ පිරෙන්නව නැතුව සෙන්ටිමීටරයක් එක වගේ වාසියක් තියලා මේ බැටරි වතුර යොදා ගන්න මේ බැටරි ඇසිඩ් ඔයාලට යොදා ගන්න පුළුවන්. යොදාගෙන ඔයාලා වෝල්ටේජ් අදාළ වෝල්ටේජ් වලින් බැටරි charge කරගන්න ඕනේ. ඒ කියන්නේ දැන් මම පෙන්වන්නේ මේ චූටින් බැටරිය වෝල්ට් 4 බැටරිය ඔයාලා වෝල්ට් 5.5ක් වගේ charger එකකින් charge කරගන්න ඕනේ. එතකොට තමයි මේක නිවැරදිව charge වෙන්නේ. ඒ charge වෙන වෙලාවට ඔයාලා මේ මුඩි ඇරලා තියන්න ඕනේ. ඒ වගේ මේ 12 volt බැටරියත් 13.5ක් 14ක් වගේ වෝල්ටේජ් තියෙන charger එකකින් charge කරගන්න ඕනේ. බැටරි ඇසිඩ් මේ යෙදීමින් පසු මේකට ඔයාලට මේ වගේ සිලින්ඩරයක් ආධාරයෙන් බැටරි ඇසිඩ් යොදලා නැවත පාවිච්චිට ගන්න පුළුවන්. ඉතින් යම්කිසි කාලයක් ඔයාලට මේක එතකොට පාවිච්චි කරන්න පුළුවන්. අර බැටරිය තිබිච්ච තත්ත්වෙමට නම් ගන්න බෑ. නමුත් මේ බොහෝ වැඩ කටයුතු සඳහා පාවිච්චි කරන්න පුළුවන් මේ විදියට
ඇසිඩ් දාලා නැවත සකසා ගැනීම. මේක ඇවිල්ලා මේ බැටරි අර විදිහටම අපි ඉස්සර එහා පැත්තේ ගලවලා තියෙන 12 වෝල්ට් බැටරි විදිහට මේ උඩ පියන වලට ගලවලා අයින් කරගන්න පුළුවන්. අයින් කරගෙන මේ විදිහටම මේකේ තියෙන රබර් ඇබක් කීපයක් ඒ නොබ්ස් ගලවලා මේ වලට බැටරි ඇසිඩ් මේ සිලින්ඩර් එක ආධාරයෙන් යොදලා මේ නැවත පාවිච්චි කරන්න පුළුවන්. යම්කිසි කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් 100%ක් සාර්ථක වෙන්නේ නැහැ. යම්කිසි කාලයක් ඔයාලට මේ පාවිච්චි කරන්න පුළුවන්. ඉවතලන බැටරි මේ ආකාරයට. මේ දකින්නේ ඔයාලා ඇම්පියර් 35 සාමාන්‍ය බැටරියක්. මේක 12 වෝල්ට් ඇම්පියර් 35 බැටරියක්. මේකේ තර වගේම සෙල් 6ක් තියෙනවා. බැටරි මීටර එකක් තියෙනවා. ඒකත් අපිට දෙකේ කාසියකින් හෝ මේ වගේ රවණයන ආකාරයෙන් ගලවගෙන මේ බැටරි වතුර නැත්තම් අපිට බැටරි වතුර අලුතින් දාලා පාවිච්චි කරන්න පුළුවන්. එහෙම charge වෙන්නේ නැත්තම් විතරක් තමයි මේ අපි දැන් මේ වලට පෙන්වන්න හදන ඉස්සරහට මේ බැටරිය මේ කොහොමද නිවැරදිව සර්විස් කරගන්නේ කියලා. අපි අද ඔයාලට පෙන්වන්න යොදාගත්තේ මේ රතු පාට එක්සයිට් මේ බැටරිය. මේක තමයි අපි මේක ඇවිල්ලා මේ ගොඩාක් වෝල්ටේජ් අඩු බැටරියක්. බලමු මේක වෝල්ටේජ් දැන් කොච්චරක් තියෙන කියලා. ඔයාලට පේනවා 10.7ක් 10.7ක වගේ වෝල්ටේජ් එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේක එක සැල් එකක අඩු මේ වෝල්ටේජ් දුවක් තියෙනවා. ඒක තමයි වෝල්ටේජ් මේ 10.7ක් වගේ පෙන්වන්නේ. ඉතින් මේ බැටරිය මේ ඔයාලට උණු වතුර මේ යොදලා මේ හෝ ඇල් වතුර යොදලා මේ සම්පූර්ණ බැටරි සර්විස් කරගන්න ඕන. ඉස්සෙල්ලම මේක අපි හදා මේ නැවත බැටරි ඇසිඩ් දාන්න කලින් ගොඩක් වෙලාවට තද නටන උණු වතුර නැතුව සාමාන්‍ය උණු වතුර යොදනවා නම් තමයි ගොඩක් හොඳ. මේ ඇල් වතුර දැම්මත් ප්‍රශ්නයක් නැහැ. ඇල් වතුරින් හිතුවත් ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට ඉතින් මේකේ තියෙන ඉස්සෙල්ලම ඇසිඩ් ටික අපි ඉවත් කරගමු. මේකේ තියෙන ඇසිඩ් ටික තමයි ඉවත් කරගෙන ඔයාලට පේනවා නිකන් දුඹුරු පහක් ගන්න ඒවා මේ සෙල් වල තියෙන මේ ඊයන් වල බැඳිලා තියෙන ඔක්සයිඩ් එක තමයි පෙන්නන්නේ. මොකද ගොඩක් කල් භාවිතා කරපු බැටරි නිසා මේ මොකද වාහන වල පාවිච්චි කරන නිතර හෙල වෙනවා. ඒක නිසා ඉතින් මේ වගේ දුඹුරු පාට වෙලා තියෙන්නේ. අපි ඒකට ඉස්සෙල්ලා මේ වගේ උණු වතුර ටිකක් උණු කරගෙන මේ ආකාරයට ගොඩක් නටන්න තියෙන සාමාන්‍ය ගානට උණු වතුර උණු කරගෙන ඊට පස්සේ අපි උණු වතුර වලින් තමයි බැටරි සෝදන්නේ. මේ උණු වතුර අපි මේ සෙල් 6ටම දා ගන්න ඕනේ. සෙල් 6ටම උණු වතුර දාගෙන ඊට පස්සේ මේ බැටරිය හොඳට සොලවලා මේ 3 පාරක් 4 පාරක් වගේ මේ ආකාරයට මේ නැවත බැටරි සෝද ගන්න හොඳට සෝදගෙන ඊට පස්සේ මේ පැයක දෙකක වගේ කාලයක් බැටරිය අනිත් පැත්ත ගහලා තියන්න ඕනේ. මේකේ තියෙන වතුර ටික සම්පූර්ණයෙන්ම අයින් වෙනකන් මේ ආකාරයට සම්පූර්ණයෙන් හොඳට හොදගෙන හොඳට හොලවලා බැටරිය මේ යනකොට ඔයාලට පේනවා මේ වගේ දුර පාටට කුරුවට මේ වගේ මේ සම්පූර්ණ මේකේ තියෙන මේ ඔක්සයිඩ් ගතිය යනවා. මේක දෙතුන් පාරක් කරනකොට මේ දුර පාට ගතිය නැතිලා වතුර මේ පාටට එනකොට ඔයාලට ඇති. ඊට පස්සේ මේක සාමාන්‍ය විදිහට මේ අනිත් පැත්ත හරලා තිබ්බන් හරි ඊට පස්සේ අපි මේකට යොදා ගන්න ඕනේ බැටරි ඇසිඩ්. බැටරි ඇසිඩ් තමයි මුලින්ම යොදන්නේ. බැටරි ඇසිඩ් යොදනකොට ඔයාලා කට පිරෙන්නම යොදන්න නැතුව මේක ලෙවල් එකක් තියෙනවා. ඒක මේ ෆුල් කියන ලෙවල් එකට යොදා ගත්තා නම් ඇති. ඉතින් ඔයාලා දකින්නේ මේ බැටරි ඇසිඩ් වතුර බෝතලේ අපි දැන් මේකට දාගමු. මේකට ඉතින් මේ බැටරි ඇසිඩ් තමයි මුලින්ම යොදා ගන්න ඕනේ. මේ වගේ බැටරියක් සම්පූර්ණයෙන් මේ ක්ලියර් කරගත්තට පස්සේ පිරිසිදු කරගත්තට පස්සේ අපි ඉතින් මේ ආකාරයට බොහොම ප්‍රවේශමෙන් මේ බැටරි ඇසිඩ් යොදා ගැනීම සිද්ධ කරන්න ඕනේ. මොකද මේ වගේ තැවරගත්තොත් ඇස්වල තැවරුනොත් එහෙම බොහෝ හානි ශරීරයට වෙන්න පුළුවන්. ඒක නිසා මේ බොහොම ප්‍රවේශමෙන් මේ ඇසිඩ් යොදා ගැනීම කරන්න ඕනේ. ඉතින් මේ අපි එක හා සමානව මේ සෙල් 6ටම බැටරි ඇසිඩ් යොදා ගන්න ඕනේ. මොකද මේ සාමාන්‍යයෙන් පිරෙන්නම දාන්නේ නැහැ. සෙන්ටිමීටර් එකක විතර පහතට එන්න තමයි බැටරි ඇසිඩ් යොදා ගන්න ඕනේ. ඉතින් ඔයාලට අපි ඉස්සරහට වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. මේ වගේ බැටරියක් මේ සම්පූර්ණයෙන්ම රිමූව් කරලා, ඒ කියන්නේ ප්ලාස්ටික් එක කපලා අයින් කරලා කොහොමද මේ ඩැමේජ් වෙච්ච සෙල් අයින් කරලා මේ තවත් බැටරියක උපකාරයෙන් මේ ගෙදරදීම කිසිම වියදමක් දරන්නේ නැතුව මේ බැටරියක් නිවැරදිව අලුත් වැඩියා කරගන්න ක්‍රමය සහ මේ 100% සාර්ථකව මීටත් වඩා 100% සාර්ථකව ඔයාලට ගෙදර පරිහරණය කරන්න පුළුවන්. ඒත් බොහෝ කාලයක් නැවත පරිහරණය කරන්න පුළුවන් විදිහට බැටරියක් හදාගන්න හැටි බොහොම සුළු කාලයකින් ඔයාලට වීඩියෝ එකකින් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා.
මේ බැටරි සෙල් රිපෙයාර් කිරීම පිළිබඳව. ඉතින් අද අපි මේ ගෙන ආපු වීඩියෝ එක ඇවිල්ලා බැටරි සාමාන්‍යයෙන් භාවිතයෙන් අයින් කරපු බැටරියක් නැවත මේ සර්විස් කරලා පිරිසිදු කරලා යථා තත්ත්වයටපත් කරගෙන යම්කිසි කාලයක් පාවිච්චි කරන්න පුළුවන් විදිහ ක්‍රමයක් තමයි මේ පෙන්වන්නේ. මේක ඇවිල්ලා 100%ක්ම සාර්ථක ක්‍රමයක් නෙමෙයි. මේක යම්කිසි කාලයක් වලට නැවත පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේකේදී ඇම්පියර් නම් ගොඩාක් වෙලාවට මේ තියෙන ඇම්පියර් ගානම ගන්න බෑ. යම්කිසි ප්‍රමාණයක් ඇම්පියර් අඩුයි මේ බැටරිය. මේ විදිහට පිරිසිදු කරලා හදාගත්ත පස්සේ මොකද මේ සෙල් වල තියෙන ගොඩාක් මේ අම්ලික ගති නැති නිසා මේ ඉයන් වල ගොඩක් මේ සෙල් ඩැමේජ් වෙලා තියෙන්නේ. මේ බැටරි කාලයක් අවුරුදු 3ක් 4ක් යනකොට දැන් මේ බැටරිය තේලා අවුරුදු 4ක් 5ක් වගේ පාවිච්චි කරපු බැටරිය. අපි මේ නැවත සර්විස් කරලා මේ යථා තත්ත්වයටපත් කරන විදිහ වලට පෙන්වුවේ. ඉතින් මේකෙන් ඔයාලට ලොකු දැනුමක් ලැබෙන්නේ නැති කියලා අපි හිතනවා මේ වීඩියෝ එකෙන්. ඉතින් ඔයාලගේ අදහස් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මතක තියාගන්න. ඒ වගේම ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් අපිව subscribe කරන්න මතක තියාගන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. මේ වීඩියෝ එක අනිත් අයට share කරන්න. ඒක හැම කෙනාටම වටින නිසා. ඉතින් අපි දැන් බැටරිය නිවැරදිව මේ ඇසිඩ් යොදාගෙන පුරව ගත්තා. දැන් අපි බලමු බැටරි වෝල්ටේජ් එක. ඔයාලට පේනවා කලින් තිබිච්ච වෝල්ටේජ් එකම තියෙනවා 10.5ක වගේ වෝල්ටේජ් එකක්. අපි දැන් වෝල්ටේජ් 13 14 අතර තියෙන මේ සැකසු චාර්ජර් එකකින් තමයි මේ බැටරිය charge කරගන්නේ. අපි මේ විදිහට බැටරිය පැය දෙකක් වුණ කාලයක් charge කරගන්නවා. බලමු charging voltage එක කොහොමද කියලා. දැන් charge වෙන අතරේ ඔයාලට පේනවා 13.5ක වගේ වෝල්ටේජ් එකකින් දැන් බැටරිය charge වෙනවා. ඉතින් ඔයාලා නිතරම මතක තියාගන්න මේ බැටරිය පාවිච්චි කරනකොට නිතරම මේ බැටරිය නිතරම empty වෙන්න දෙන්න හොඳ නැහැ. ඒ කියන්නේ සම්පූර්ණ බහිනකන් ඉන්න හොඳ නැහැ. බැටරිය නිතර charge කරගන්න ඕනේ. ඒක නිසා charging module එක පාවිච්චි කරන එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ නිවසේ පාවිච්චි කරන බැටරිය වලට. මේ මොඩිය ඔයාලා දැම්ම සවි කරගන්න එපා. මොකද බැටරිය charge වෙනකන් පොඩ්ඩක් අයින් කරලා තියාගන්න. මේ විදිහට බැටරිය charge කරලා මේ බැටරියේ හැම සෙල් එකක්ම හොඳට මේ විදිහට බුබුලු දාලා නටන්න ඕනේ. මේ ආකාර පෙන දාන්න ඕනේ. එතකොට තමයි මේ බැටරි සෙල් හොඳට charge වෙන්නේ. එතකොට බැටරිය යම්කිසි රස්නියකුත් තියෙනවා. මේ දැන් මේ වලට පේන බැටරිය හොඳට charge වෙනවා කියලා පෙන්වන්න. ඉතින් මෙන්න මේ ආකාරයට අපි ඉතින් බැටරිය charge කර ගැනීම සිද්ධ කරගත්තා. බලමු දැන් වෝල්ටේජ් එක කොහොමද කියලා. ඔයාලට පේනවා වෝල්ටේජ් 12.7ක පවන වෝල්ටේජ් එකක් පෙන්වනවා දැන්. ඒ කියන්නේ බැටරිය හොඳට charge වෙලා තියෙනවා. දැන් ඉතින් අපිට මේක නිවසේ වැඩ කටයුතු සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ලයිට් ආදී පත්තු කරන්න ඉන්වර්ටර් වලට ආදියට විශේෂයෙන් සෝලර් පද්ධතියක් පාවිච්චි කරනකොට නම් බොහොම වැදගත්. මේ විදිහට බැටරිය සර්විස් කරලා නැවත පාවිච්චි කරගත්තම යම්කිසි කාලයක් ඔයාලට මේකෙන් නැවත පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මේ සෝලර් පද්ධතියකට මේ වගේ බැටරියක් යොදා ගැනීමෙන් නැවත සර්විස් කරලා මේ වගේ භාවිතයෙන් අයින් කරපු බැටරියක් මේ නැවත සර්විස් කරලා මේ ආකාරයට හදා ගන්නාම ඔයාලට පේන බල්බ් එක පව හොඳටපත් වෙනවා. ඉතින් ඔයාලා ලොකු දැනුමක් මේකෙන් ලබා ගන්න හැටි කියලා හිතනවා. ඉතින් අපි ගිහිල්ලා එන්න ඊළඟ වීඩියෝ එකකින් හමුවෙන් බලාපොරොත්තු වෙමින් ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි. සුබ දවසක්.